ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ ශාමල් SJ YouTube channel එකට. ඉතින් අදත් මම ඔයගලන්ට අරගෙන ආවා සුපිරි පාඩමක්. අපිට පුළුවන් අපේ ස්ක්‍රීන් එකේ තියෙන ඕනම දෙයක් ඉතා ඉක්මනින් catch up කරගන්න. ඒ කියන්නේ අපිට අපේ ස්ක්‍රීන් එකේ තියෙන ඕනම දෙයක් අපිට පුළුවන් ඉක්මනින්ම අපිට කපලා ගන්න. ඉතින් මේකට මම භාවිතා කරනවා Snipping tool එක. ඉතින් අපිට මේ Snipping tool එකෙන් වැඩ ගොඩක් කරගන්න පුළුවන්. අපේ ෆොටෝ එකක්, අපේ PDF එකක්, ඒ වගේම අපේ YouTube එකේ තියෙන මොකක් හරි ෂෝට් එකක්, ඒ වගේම අන්තර්ජාලයේ තියෙන ඕනෑම කොටසක් අපිට ඕනෑම දෙයක් අපිට ඉක්මනින්ම කපලා ගන්න පුළුවන් මේ Snipping tool එකෙන්. හරි. අපි යමු අපේ පාඩමට. ඉතින් මේ tool එක අපි වෙනම Google ගිහලා search කරලා මේක අපේ machine එකට පරිගණකයට install කරන්න අවශ්‍ය නැහැ. මොකද අපි Windows operating system එක අපේ පරිගණකයට ස්ථාපනය කරනකොටම අපිට මේ tool එක එනවා. හරි. අපි බලමු කොහොමද මේ tool එක අපි open කරගන්නේ කියලා. ඒකට ඔයගොල්ලන්ගේ පරිගණකයෙන් search කරන්න වෙන මේ විදිහට. Windows 10 නම් search bar එක මෙතන තියෙනවා. මගේ Windows 8 තියෙන්නේ. එහෙනම් මම මේ විදිහට ගිහිල්ලා මෙතනින් මම සර්ච් කරනවා Snipping කියලා. S N I P P මේ මෙහෙම ගන්නකොටම Snipping tool එක එනවා. පහළ ඔයගලන්ට පේනවා. ඉතින් මේක උඩ එක ක්ලික් එකක් දීලා අපිට පුළුවන් මේක ඕපන් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ Snipping tool එක මෙහෙම දිනනකොට ඔයගලන්ට පේනවා ඉතින් මෙතන new තියෙනවා. ඒවම cancel option මේ වගේවා තියෙනවා. අපිට මේ new කෙනෙක් උඩ ක්ලික් කරලා අපිට පුළුවන් අපේ ස්ක්‍රීන් එකේ තියෙන ඕනෑම කොටසක් අපිට කපලා ගන්න. හැබැයි ඒකෙදි ඕගොල්ලෝ මෙන්න මේක දැනගෙන ඉන්න ඕනේ. ඒ මොකද මේ new කෙනෙකුට හැබැයි තියෙනවා drop down එක. මේකට ක්ලික් කළාම අපිට තෝරා ගැනීම හතරක් තියෙනවා. ඉතින් මේකෙන් ඕගොල්ලෝ අවශ්‍ය එක තෝරගන්න ඕනේ. මෙතන free form snip කියන එකෙන් අපිට පුළුවන් අපි පැන්සලක් අරන් අදින ආකාරයෙන් එහෙම නැත්නම් පෑන් එකේ ලියන විදිහට අපිට කැමති කොටසක් ඇඳලා කපලා ගන්න පුළුවන්. ඒ අපි තෝරන කොටස. ඒ වගේම rectangular snip එකෙන් අපිට පුළුවන් ඍජු කෝණාශ්‍ර නැත්නම් සමචතුරස්‍ර ආකාරයේ කොටසක් අපිට මෙතනින් කපා ගන්න පුළුවන්. ඒ වගේම Windows snip කියන එකෙන් අපිට පුළුවන් මේ වගේ snip අපි ස්ක්‍රීන් එකට අතක් ගියාම මේක සිලෙක්ට් කරලා මේ මෙතන එනවා අතක් වගේ සලකුණක්. ඒකට ක්ලික් කළ ගමන් මෙතන අපි අපේ මේ සිලෙක්ට් වෙලා තියෙන ස්ක්‍රීන් එකේ තියෙන සම්පූර්ණ ප්‍රමාණයම snip වෙලා يعني කැපිලා එනවා. ඒ වගේම full screen snip එකෙන් අපිට සම්පූර්ණයෙන්ම අපේ full screen එකම අපිට කට් කරලා ගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම මෙතන තියෙන free from snip tool එකෙන් කට් කරලා ගමු. මම මේකට ක්ලික් කරනවා. ක්ලික් කරලා පස්සේ මේ විදිහට එනවා පොඩි කතුරක් ඔයගලන්ට පේනවා ඇති. එතකොට අපිට මේකෙන් පුළුවන් අපි මේ කතුර අරගෙන යන ප්‍රමාණය අපිට මේ ඒරියා එක අපිට කට් කරලා ගන්න. දැන් මම මෙතන මේ විදිහට මේ කතුර මෙහෙම ක්ලික් කරගෙන අරගෙන යනවා. මේ විදිහට. බලන්න. එතකොට අපිට සාමාන්‍ය පැන්සලකින් පෑනකින් අදින විදිහට අපිට කැමති අවශ්‍ය ඒරියා එක අපිට මෙතනින් කපලා ගන්න පුළුවන්. දැන් බලන්න මේ විදිහට ආවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ කපාගත්ත කොටස අපේ පරිගණකයට සේව් කරගන්න. ඕගොල්ලෝ මේක දැනගෙන තියෙන්න ඕනේ. මෙතනදී අපි මේ විදිහට කපා ගන්න කොටස අපිට පරිගණකයට ලබා ගන්න පුළුවන් JPG එකක් ඇටියට. මම ඒකට මේ මෙතන තියෙන පළවෙනියෙන්ම ෆයිල් ක්ලික් කරනවා. ඊට පස්සේ save as යනවා. save as ගියට පස්සේ මෙතන save as file type එක JPG තියලා file name එකට අපිට කැමති එකක් දීලා file save location එක තෝරලා අපිට මෙතනින් save කරගන්න පුළුවන්. ඒක එක විදිහක්. මම මේක delete කරනවා. ඊට පස්සේ ඕන එහෙම නැත්නම් අපිට ඒක පොඩ්ඩක් දිග වැඩි හින්දා අපිට පුළුවන් මෙතන save කියලා තියෙනවා. මේ save කියන එක ක්ලික් කළාම කෙලින්ම මෙතන save screen එකට එනවා. ඊට පස්සේ save file location එක දෙන්න, file name එකක් දෙන්න, save file type එක JPG තියන්න, save කියලා දෙන්න.
එහෙම නැත්නම් අපිට පුළුවන් කෙලින්ම මෙතන තියෙන ඉමේජ් එක අපිට කොපි කරගන්න මෙතනින් කොපි කරගන්න මගේ Word වලට ඒ වගේම මගේ PowerPoint වලට මට ගිහිල්ලා කෙලින්ම paste කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. මෙන්න මේ ආකාරයේදී අපිට මේ ක්‍රම ඔක්කොටම අපිට පහසුකම් දීලා තියෙනවා මේ snipping tool එකෙන්. ඉතින් ඔයගලන්ට ඕන පරිගණක සේව් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලෝ මේක අවශ්‍ය තැනට ගිහිල්ලා copy paste කරගන්න පුළුවන්. අපි ඊළඟට බලමු මෙතන තියෙන rectangle snip එක. මේක උඩ ක්ලික් කළාම අපිට මේ විදිහට එනවා. මෙතනින් අපිට ඍජු කොණාශ්‍ර නැත්නම් සමචතුරස්‍ර ආකාරයේ කොටසක් අපිට කපලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ පේනවා ඉතින් මම මේ සිලෙක්ට් කරන ඒරියා එක මේ විදිහට අපිට කට් කරලා ගන්න පුළුවන් කියලා. මම මේ විදිහට මේ අයිකන් ටික සිලෙක්ට් කරලා අතාරිනවා. මේ විදිහට අපිට මේ ටික මේ විදිහට කපලා ගන්න පුළුවන්. ඒ වගේ අපිට ඉමේජ් එකක් බලමු. ස්නිප් ගිහිල්ලා ආයෙ නිව් යනවා. නිව් ගිහිල්ලා මම මේ කොටස මේ විදිහට කපලා ගන්නවා. කපලා මේ අවශ්‍ය තැනට වඩ පස්සේ මවුස් එක අතාරින්න තියෙනවා. ක්ලික් එක අතාරින්න. ඊට පස්සේ අපිට මේ විදිහට එනවා. ඊට පස්සේ අපිට කැමති විදිහට මේක සේව් කරගන්න පුළුවන්. අපි ඊළඟට බලමු new ගිහිල්ලා ඊළඟට තියෙන මොකද්ද? Windows Snip. මේක මම තෝරනවා. ඊට පස්සේ new යනවා. ඊට පස්සේ බලන්න මේ විදිහට අතක සලකුණක් එනවා. මේ ක්ලික් කළ ගමන් අපිට මේ විදිහට අදාළ ඒරියා එක ස්නිප් වෙලා කැපිලා එනවා. තව එකක් බලමු අපි. මේක ක්ලෝස් කරලා මේ විදිහට මෙන්න මේ ආකාරයෙන් අපිට මේ ටූල් එක භාවිත කරගන්න පුළුවන්. ඊට පස්සේ අන්තිමට තියෙන්නේ full screen snip එක. මේක දීපු ගමන් සම්පූර්ණ මේක ක්ලික් කළා මේක ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. මේක ක්ලික් කරපු ගමන් සම්පූර්ණ ස්ක්‍රීන් එකම කැපිලා එනවා. ඊළඟට ඔයගොල්ලෝ දැනගන්න ඕනේ දැන් අපි හිතමු අපි යම් කිසි දෙයක් අපි ස්නිප් කරන්න යන්නේ කියලා. එතකොට මේ මෙතන ස්නිප් කරන්න යනකොට අපව මට මේක අවශ්‍ය නැහැ. කැන්සල් කරන්න ඕන වුණොත් ඔයගොල්ලෝ පුළුවන් එහා පැත්තේ තියෙනවා. හොඳට පේන්න තියෙනවා කැන්සල් කියලා. මෙන්න මේක උඩ ක්ලික් එකක් දෙන්න. ඊට පස්සේ අපි ඇක්ටිව් වෙලා තිබ්බ එක කැන්සල් වෙලා යනවා. දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙනවා කොහොමද අපි කපාගත්ත කොටසක් එඩිට් කරගන්නේ කියලා. ඒකත් හරිම ලේසි. ඔයගොල්ලෝ මෙහෙම යම්කිසි කොටසක් කපාගත්තට පස්සේ මේ ස්ථානට එනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේන්න ඇති මෙතන තියෙනවා පෙන් එක. මේ පෙන් එකෙන් අපිට පුළුවන් මේක උඩ අදින්න මේ විදිහට. ඒ වගේම අපිට පුළුවන් මේක drop down එක ක්ලික් කරලා මේකේ color එක මේ විදිහට color එක මාරු කරගන්න පුළුවන්. ඒ වගේම customize කියලා අපිට පුළුවන් මේ pen color එක වෙනස් කරගන්න. ඒ වගේම මේ drop down එකේ customize කරලා තියෙනවා මේ thickness කියලා. මේ thickness එක අපිට අඩු වැඩි කරගන්න පුළුවන්. thickness එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම අපිට තියෙනවා තමයි tip කියලා ඊට යටින්. මේක මේ tip එක අපිට වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේක මේ ත්‍රිකෝණාශ්‍ර හැඩයටද නැත්නම් round හැඩයටද කියලා අපිට වෙනස් කරගන්න පුළුවන්. දැන් මේකේ ඔයාලට පේන පොඩි බෝලයක් තියෙනවා. අපි කස්ටමයිස් කියලා මේක වෙනස් කරලා බලමු. දැන් බලන්න මෙතන නිකන් පොඩි ත්‍රිකෝණාශ්‍ර හැඩයක් මෙතන තියෙනවා. ඉතින් මේ විදිහට අපිට මේ පෙන් එකේ අපිට භාවිතා කරලා අපි කපාගත්ත ඉමේජ් එක එඩිට් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතන එහා පැත්තේ තියෙනවා highlighter එකක්. මේ highlighter එකෙන් අපිට පුළුවන් අපිට යම්කිසි කොටසක් highlight කරලා පෙන්නන්න මේ tool එක භාවිතා කරන්න පුළුවන්. මේ විදිහට මේ image එක හැමතැනම මේක ඇදෙනවා. මේ විදිහට අවශ්‍ය විදිහට ඔයගලන්ට මේක ප්‍රයෝජනට ගන්න පුළුවන්. ඒ වගේම මෙතන එහා පැත්තේ eraser එක තියෙනවා. eraser එකෙන් ඔයගොල්ලන්ට මේ අහපව මේක අන්ඩු කරගන්න. ඒ කියන්නේ මකා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේකට කරපු හරි edit තියෙනවා නේද? මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට අපිට පුළුවන් අපි කපාගත්ත image එක screen එක කොටසක් edit කරගන්න. ඉතින් අපි ඊගාට බලමු මේ snipping tool එකට කොහොමද
අපේ කීබෝඩ් එකේ ෂෝට්කට් එකක් හදාගන්න කියලා. ඉතින් මේ ස්නිපින් ටූල් එක නිතර භාවිතා කරන එක්කෙනෙකුට මේක ගොඩක් වැදගත් වෙනවා. ඒ මොකද අපිට හැම වෙලේම මේක සර්ච් කරලා ගන්න බෑ. ඒ හින්දා අපි බලමු කොහොමද ෂෝට්කට් එකක් හදාගන්නේ කියලා. ඒකට ඔයගොල්ලෝ සාමාන්‍ය විදිහට ස්නිපින් කියලා සර්ච් කරන්න. ඊට පස්සේ අපිට මේ විදිහට ස්නිපින් ටූල් එක එනවා. ඊට පස්සේ ඒකට රයිට් ක්ලික් කරලා දෙන්න. ඊට පස්සේ යන්න ඕපන් ෆයිල් ලොකේෂන් වලට. ෆයිල් ලොකේෂන් වල ගියාට පස්සේ මේ විදිහට අපේ ස්නිපින් ටූල් එක තියෙන ලොකේෂන් එක ඕපන් වෙනවා. ඊට පස්සේ එතනින් ස්නිපින් ටූල් එක උඩ රයිට් ක්ලික් එකක් දීලා යන්න ප්‍රොපර්ටිස්. ප්‍රොපර්ටිස් ගියාට පස්සේ ඔයගලට මෙතන පේනවා ෂෝට්කට් කී කියන එක නන් කියලා තියෙන්නේ. මේ මෙතන ඔයගොල්ලෝ ක්ලික් එකක් දෙන්න. ක්ලික් කරලා ඔයගොල්ලන්ගේ කීබෝඩ් එකේ Alt Control කී එකත් එක්ක ඔයගලන්ට කැමති කී එකක් දෙන්න පුළුවන් මෙතෙන්ට. මම Alt Control කී එකත් එක්ක දෙනවා S අකුර. ඊට පස්සේ මෙතන apply කරන්න. ඊට පස්සේ මේ continue කරන්න. okay කියලා දෙන්න. යන්න අවශ්‍ය තැනට ඔයගොල්ලන්ගේ desktop එකට යමු. අපි සාමාන්‍ය Snipping tool එක open කරලා බලමු. ගිහිල්ලා Alt Control S කියන එක ක්ලික් කරන්න. අපිට මෙන්න මේ විදිහට Snipping tool එක open කරගන්න පුළුවන්. මේක අවශ්‍ය නැත්නම් ඔයගොල්ලන්ට නැවත එතනට ගිහිල්ලා අපි දීපු shortcut එක remove කරන්න. ඊට පස්සේ Snipping tool එකේ shortcut එක නැති වෙලා යනවා. ඉතින් මම හිතනවා මම අද කියලා දීපු දේවල් වලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් ඔයගොල්ලන්ගේ ස්ක්‍රීන් එකේ අන්තර්ජාලය නාහරි කොටසක් ඔයගොල්ලන්ට අවශ්‍ය නම් ගන්න මේ විදිහට ස්නිපින් ටූල් එක භාවිත කරන්න. එතකොට ඔයගොල්ලන්ට ඒක වැඩි ගොඩක් පහසු වෙයි.